Welcome to EPL channel. Product safety policy. Product safety policy කියලත් අයින් වෙච්ච items තියෙනවා. ඒ ගැන කරලා තියෙනවා. මේ ආකාරයේ තවත් එකක්. Right? ඉතින් නොහිතන items අපි දන්නේ නැති items මේ හැම දෙයක් ගැනම guidance එකක් දෙන්නේ මේවා risk free කරන්න. උසා විනියෝග වලින් බේරිලා කරන්න. ඉතින් ගන්න පුළුවන් දැනුම ගන්න එක බෙදා ගන්න. ඉතින් මේ items ගැන playlist එක තියෙනවා Anthony Mendes website එකේ මේ ගැන වෙනම තියෙනවා. ඉතින් පල්ලෙහා ඔක්කොම links ටික තියෙනවා website එකට ගිහිල්ලා බැලුවත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඒ කියන්නේ pictures දාලා ගන්න පුළුවන් item මොනවද කියලා උඩට දා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඒව familiar වුණාම දකින්නවනේ search කරන්න යද්දී alright මේක දා තිබ්බ මෙතන. search කරන්නේ අයින් කරා. ඉතින් හරිම ලේසි මේ product එක filter වෙනවනම්. බොහොම ලේසි. ඉතින් ඒක බලලා බොහොම immediate grow වෙන්න ඔයාලට දුර ගමනක් යන්න හැකි වෙයි. Right, awareness is the key. Awareness එක තමයි build up කරන්නේ. මේ වගේ දේවල් තියෙනවා නම් පල්ලෙහා mention කරලා තියෙන email address එක ephelponline@gmail.com එකට එවන්න. zero remove එකද mention කරලා එතකොට මට හරි ලේසි හොයාගෙන අනිත් කට්ටිය අපි හැමෝමත් එක්ක බෙදා ගන්න. ඒ වෙන හැමෝටම බොහොම ස්තුතියි. Your listing didn't follow a product safety policy. Product that pose a health or safety hazard cannot be listed on eBay. eBay එක list කරන්න බෑ කියලා තියෙනවා. මේකේ තියෙනවා violation කරපු policy එක මොකක්ද කියන එක මම කියවන්නේ නැහැ. ඒක බලන්න. එතකොට මේකේ තියෙන abbreviations එක මොනවද වෙලා තියෙන්නේ මොනවායි මේක වෙලා තියෙන්නේ ඔක්කොම information ටික. මේකේ තියෙනවා carbon monoxide poisoning warning alarm detector LCD core sensor work alone built. carbon monoxide poisoning warning වෙන alarm එකක් තියෙන detect එකක්. අන්න ඒක තමයි මේ වෙලා තියෙන ඒක product safety policy යටතේ අයින් කරලා තියෙනවා. මෙන්න මේකයි item එක. ඉතින් මේ වගේ දේවල් list කරන්න එපා issues එනවා. Right, add to list එකට දාගන්න try කරන්න යන්න එපා. බොහොම ස්තුතියි විශ්වාස කරලා බැලුවට. Good luck. Think wisely. Don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක EPL Hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම ගිහලා දැනුම් වර්ධන ඉදිරියට යන්න අපිට join. And all the very best. Bring more to Sri Lanka. Happy selling.